This is Simon Wolfson. He As a shareholder and chief executive of Next PLC. When he's not killing union jobs, Simon has a lot to say about employment practices. Eliminating bad employment practices serves the interests of good employers. Bad employment practices? Could it be something like this? පසුගිය මැයි මස 19 වන දින ආයතන කළමනාකාරීත්වය මගින් මට WhatsApp කෙටි පණිවිඩයක් එවා තිබුණා. කර්මාන්ත ශාලාව වසා ඇති බවත් මට නැවත සේවයට වාර්තා කරන්න වාර්තා නොකරන ලෙසත්. මම SAK Mangalika නිදහස් වෙළඳ කලාප සහ පොදු සේවා සේවක සංගමේ සභාපතිනි. අපි නෙස් කළමනාකාරීත්වයත් සමග සාමූහික ගිවිසුමක් අත්සන් කරලා තියෙනවා 2021 ඔක්තෝබර් මාස 22 වෙනි දින. මෙම සාමූහික ගිවිසුම කළමනාකාරීත්වය උල්ලංඝනය කරලා තියෙනවා. සහෝදර සහෝදරියනි, අපිත් එක්ක එකතු වන්න. මේ වෙච්ච අසාධාරණය නෙක්ස්ට් සමාගමට මේ පණිවිඩය ගෙනියන්න. වෘත්තීය සමිතියත් සමග වැඩ කළ යුතුයි. අපිත් එක්ක එකතු වන්න. අපිත් එක්ක මේක බෙදා ගන්න. නෙස්ට් එකේ කළමනාකාරීත්වයට මේ බව දනවන්න. I think he was right.